ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා අත්තම්මයි මමයි YouTube channel එකට. ඉතින් මම අද හිතුවා ඔයාලට කියලා දෙන්න නාරං කැවුම් එකක් ගොඩක් රසට ලේසියෙන් හදාගන්න විදිහ කියලා දෙන්න. ඉතින් අපි බලමු ඒක හදන්න කොහොමද, ඒ වගේම අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. මම මෙතන අරගෙන තියෙනවා පොල් කෝප්පයක්, ඒ වගේම සීනි කෝප්පයක්. ඉතින් ඔයාලා පොල් මනින භාජනෙන්ම සීනිත් මැනලා ගත්තම හරි. ඊට පස්සේ අපිට ඕන වෙනවා හාල් පිටි. මම මෙතන අරන් තියෙන්නේ හාල් පිටි කෝප්ප භාගයක්. කහ කුඩු තේ හැඳි භාගයක් ඕනේ. ලුණු කුඩු ඕනේ. අපිට ලුණු කුඩු නම් ටිකයි ඕනේ, චුට්ටක් වගේ. එනසාල් බැදලා කුඩු කරගෙන පවුඩර් එකෙන් තේ හැඳි කාලක් අරගෙන තියෙනවා. ඊට අමතරව අපිට වතුර ඕනේ. ඉතින් මේ පොල් කිරි ගන්නත් පුළුවන් ඔයාලට වතුර වෙනුවට. පොල් කිරි ගත්තම රසයි. නමුත් නාරං කැවුම් එක ටික දවසක් තියාගන්න බැරි වෙයි පොල් කිරි දැම්මොත්. අපි එහෙනම් බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම සීනි කෝප්පෙන් සීනි ටිකක් භාජනයට දාගෙන මුලින්ම කරන්න ඕනේ අපි මේ සීනි ටික කැරමල් කරගන්න ඕන. සීනි කෝප්පෙන් සාමාන්‍යයෙන් මේස හැඳි 3ක් විතර මම දාගත්තා. ඉතින් අපි ගින්දර අඩුවෙන් තියාගෙන සීනි ටික ඉස්සෙල්ලා කැරමල් කරගමු. දැන් මේ විදිහට සීනි ටික කැරමල් වීගෙන එනකොට අපි මෙන්න මේ විදිහට භාජනය පොඩ්ඩක් මෙන්න හොලව ගන්න ඕන. මේ විදිහට සොලව අපි සීනි ටික හොඳට කැරමල් කරගමු. විනාඩි 3ක් විතර වෙනවා. දැන් සීනි ටික මම ලිපේ තියලා. දැන් මේ වෙලාවේදී හොඳට නටන වතුර වලින් මම ටිකක් මේකට දාගන්නවා. දාලා අපි ඉතුරු සීනි ටික මේකට දාගමු. දාලා දැන් මේ ටික හොඳට කළු කරගන්න ඕන. දැන් අපේ සීනි ටික හොඳට දිය වෙලා තියෙන්නේ. දැන් ඔයාලා ලිපේ ගින්දර අඩුවෙන්ම තියාගෙන සීනි ටික මේ විදිහට දිය කරගන්න. නැත්නම් මේක පිච්චිලා යාවි. දැන් මම මේ වෙලාවේදී පොල් කෝප්පේ මේකට එකතු කරගන්නවා. විනාඩි 8ක් විතර වෙනවා දැන් සීනි ටික ලිපේ තියලා. මම දැන් ලුණු මේ විදිහට ඇඟිලි දෙකට අරගෙන චූටි ප්‍රමාණයක් දාගන්නවා මේකට. එනසාල් කුඩු ටිකකුත් මේකට දාගන්න. දැන් අපි මේක හොඳට මිශ්‍ර කරගන්න ඕන. මේ පැණි පොල් එකේ තියෙන තෙත ගතිය, කියන්නේ පොල් වල තියෙනවනේ තෙත ගතිය. අපි ඒ තෙත ගතිය හිඳෙනකම් විනාඩියක් දෙකක් මේක ලිපේ තියලා හොඳට මිශ්‍ර කරගන්න ඕන. හරියට හැදිලා තියෙනවා. ඉතින් අපි මේක තව විනාඩියක් විතර ලිපේ තියලා බා ගන්න ඕන. මද ගින්දරේ හදාගත්තේ මේක විනාඩි 12ක් විතර දැන් වෙනවා. මම දැන් මේකෙන් ලිපෙන් අයින් කරගන්නවා මේක. ලිපෙන් අයින් කරලා අපි මේක ටිකක් නිවෙන්න දෙමු. නැත්නම් අපිට ගුලි ගහ ගන්න බෑනේ රස්නි පිටි. ඒ නිසා නාරං කැවුම් එක බැද ගන්න අපිට පිටි මිශ්‍රණයක් අවශ්‍ය වෙනවා. මම දැන් හදන්නේ පිටි මිශ්‍රණය හදාගන්න. ඉතින් මේකට මම හාල් පිටි කෝප භාගයයි කහ තේ හැඳි කාලයි ලුණු වලින් මේ වගේ පොඩි ප්‍රමාණයක් දාගන්නවා. දාලා ඉවර වෙලා අපි වතුර ටික ටික එකතු කරගෙන මේක මේ නාරං කැවුම් එක අපි බැද ගන්න මිශ්‍රණය ටිකක් ඝනට තමයි අපි ගන්න ඕන. ඒ නිසා ඔයාලා වතුර ටික ටික එකතු කරලා මේක හිමීට හදා ගන්න. මෙන්න මේ වගේ පදමට තමයි එන්න ඕන. ගොඩාක් දියාවු කරගන්න එපා. මෙන්න මේ විදිහට ආවම හරි. හරි. දැන් අපි මේක පැත්තකින් තියාගමු. අපි දැන් භාජනයක් ලිපේ තියලා ඒක ටිකක් රත් වුණාම නාරං කැවුම් ටික අපි බැද ගන්න තෙල් එකතු කරගන්න ඕන. අපි දැන් නාරං කැවුම් ටික හදාගමු. ඉතින් ඔයාලා අතේ වතුර ටිකක් හරි තෙල් ටිකක් හරි ගා ගන්න. එතකොට ඇලවෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට අපිට හොඳට හදා ගන්න පුළුවන්. මම දැන් මේ පැණි පොල් එක ඔයාලා ගොඩාක්ම නිවෙන්න දෙන්නත් එපා. එතකොට ගුලි අර ලිහෙන්න බලනවා.
රස්නේ යන්තම් තිනකොට මේක හදාගන්න. දැන් අපි හදාගත්ත පැණිපොල් බෝල ටික මේ විදිහට පිටි මිශ්‍රණයට දාලා ඉතින් ඔයාලට පේනවනේ මේ නාරං කැවුම් එක අපිට හදාගන්න හරි ලේසි. කැවිලි මීට කලින් හදලා නැති කෙනෙක්ට උනත් මේක බය නැතුව හදාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් කැවුම් මුං අතිරස ඒ වගේ දේවල් හදනකොට වරදින අවස්ථා වැඩි. ඉතින් මේ නාරං කැවුම් එක නම් එහෙම වරදින්නේ නැහැ අපිට බය නැතුව හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. අවුරුදු කැම මේසයට ඒක ගොඩක් ප්‍රයෝජනවත් වේ. දැන් මේ විදිහට විනාඩියක් දෙකක් විතර ගියාට පස්සේ අපි නාරං කැවුම් ටික තෙල් බේරලා බාමු. ඉතින් මේ තියෙන්නේ මම හරිම ඉක්මනට ගොඩක් රසට හදාගත්ත නාරං කැවුම් ටික. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මේක හරිම ලේසි. ඒ වගේම හරිම රසයි. අපිට අවුරුදු මේසයට මේ විදිහට තියන්න පුළුවන් නාරං කැවුම් ටිකක් මේ විදිහට හදාගත්තම. අත් තමයි මම YouTube channel එක ඔයාලා තවම subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ඒ වගේ මේ ළඟම තියෙන bell icon එකත් click කරන්න. එතකොට ඔයාලට අපි අරගෙන එන videos ඉක්මනටම බලා ගන්න පුළුවන්. ඒ වගේම නාරං කැවුම් එක හදලා අනිවාර්යයෙන්ම මට comment එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් ඔයාලගේ යාළුවන්ටත් බලා ගන්න share කරන්න. ඉතින් මේ වගේ තවත් රසබර කෑමකින් මම ඉක්මනටම ඔයාලගේ ගෙදරට එන්නම්. එහෙනම් ඔයාලට සුබ දවසක්.